චුට්ටක් කියන්න බලන්න කවුරු හරි 12 පාඩමේ මාතෘකාව මොකක්ද? සැනසුම ගෙන එන ඉවසීම. ඔව් සැනසුම ගෙන එන ඉවසීම කියලා මාතෘකාවක් නේද? හරි. මේ අහන්න එතකොට මේ පාඩමේදී පැටියෝ කතා කරන්නේ ඉවසීම සම්බන්ධවනේ. අර කියනවනේ මොකද්ද කියන්නේ මේ චමත් ඉවසලා බැරිම තැනලු ඉවසිය යුතුයම තැනනේ. දැන් ගොඩක් වෙලාවට අපි දැකලා තියෙනවානේ ජීවිතේ මේ ඕගොල්ලෝ බන්ධනාගාරයකට ගිහිල්ලා තියෙනවද? බන්ධනාගාර ගත වෙන්න නෙවෙයි. සාමාන්‍යයෙන් අර බලලා එන්න වගේ ගිහිල්ලා නැද්ද ඕගොල්ලෝ? ඈසෙතුනේ ගිහිල්ලා නැද්ද චමත්? සාමාන්‍ය බන්ධනාගාරයක රැඳවියෝ බලන්න ගිහිල්ලා නැද්ද? එහෙම ගිහිල්ලා තියෙනවා නම් මේ පොඩ්ඩක් ඒගොල්ලෝගෙන් අහන්න. එයාලා මේ ගොඩක් වෙලාවට කියන කාරණාව තමයි තව චුට්ටක් ඉවසුවා නම් මොකෝ වෙන්නේ නැත්තේ? මේ දේ වෙන්නේ නැහැ. පැහැදිලි? තව චුට්ටක් ඉවසුවා නම් මොකෝ වෙන්නේ නැත්තේ සෙතුන්? මේ දේ වෙන්නේ නැහනේ. එතකොට අද වර්තමානයේ වෙනකොට බන්ධනාගාරගත වෙලා ඉන්න සියලුම දෙනා මොකක් නිසා එහෙම වෙලා තිනේ? ඉවසීම නැතිකම නිසා බොහෝ දුරටනේ මොකක් හරි දෙයක් දැක්කම දඩාන් කාලා ගැහුවා මැරිලා ගියා. හරි තමයි. පැහැදිලි? ඊගාවට පීයක් ගත්තා ඇනලා දැම්මනේ. ඒ වගේ දේවල් නිසා තමයි ගොඩක් වෙලාවට මිනිස්සු ජීවිතාන්තය දක්වා බන්ධනාගාරගත වෙලා තියෙන්නේ. එතකොට ඉවසීම කියලා කියන්නේ පැටියෝ ජීවිතේට සැනසීම කියන කාරණාවක්. පැහැදිලි? ඉවසීම කියලා කියන්නේම සිළුනි ජීවිතයට පුතේ සැනසීම ගෙන එන කාරණාවක් නේ. නේද? අර කියනවනේ ඉවසන ධනා රූප යුදයට ජය කොඩියනේ. එහෙමනේ කියන්නේ නේ. එතකොට ඉවසන කෙනාට පුළුවන්ලු මොකක් කරන්නේ? සතුරු ජයග්‍රහණය කරන්න පවානේ. සතුරන් ජය ගන්න තියෙන ප්‍රධානම කාරණාව තමයි පුතේ ඉවසීම කියලා කියන්නේ. මේ ඉවසීම බුදුදහම ඇතුලේ සිළුනි හඳුන්වන්නේ මොකක් කියලායි? මෙන්න මෙහෙම ඒකට කියන්නේ මොකද්ද? මොකක් කියලා කියන්නේ? ඉවසීම බුදුදහම ඇතුලේ හඳුන්වන්නේ මොකක් කියලායි? පැටියෝ සිළුනි තේරෙනවද? මොකක් කියලා කියන්නේ චමත්? චමත්? කන්ති. කන්ති නේ මේක පුතේ පාරමිතාවක් විදිහට ගන්නනෝනේ නේ කන්ති පාරමිතාව කියලා සිළුනි කියනෝනේ. එතකොට මේ අහන්න ඔයාලගේ පාඩමේ මෙන්න මෙහෙම කාරණාවක් කියනවා. හරි? ආත්මාර්ථයේ මෙන්ම පරාර්ථයේද සලසන මෙලව හා පරලොව දියුණුව සලසන උතුම් ගුණාංගයක ඉවසීමනේ. මේ අහන්න ආත්මාර්ථය පරාර්ථයනේ. ඒ කියන්නේ තමන්ගේ යහපත අනිත් අයගේ යහපතනේ. ඊගාවට මෙලව පරලොව කියන උභයාර්ථයනේ. මෙලව ජීවිතයේ සාර්ථකත්වය ඒ වගේම තමයි පරලොව ජීවිතයේ සාර්ථකත්වයනේ. ආත්මාර්ථය පරාර්ථය මෙලව සාර්ථකත්වය සහ පරලොව සාර්ථකත්වය කියන මේ කරුණු දෙක සඳහාම ඉවහල් වන උතුම් ගුණාංගයක්ලු මෙන්න මේක. මොකද්ද? ඉවසීම කියලා කියන්නේ සිරුනි. පැහැදිලි? ආත්මාර්ථය වගේම පරාර්ථයත් ඒ වගේම මෙලොව සහ පරලොවත් කියන මෙන්න මේ සියල්ල සාධනය කර ගැනීම සඳහා ඉවහල් වනනේ. යහපත්ව කටයුතු කිරීම සඳහා ඉවහල් වන කාරණාවක් තමයි පුතේ කන්ති කියලා කියන්නේ. එහෙමත් නැත්නම් සිරුනි ඉවසීම කියලා කියන්නේ චමත්. පැහැදිලි? ඊගාට ඔයාලගේ පොතේ මෙහෙම කියනවා දසපාරමිතාවල එන කන්ති පාරමිතා යනුද මෙම ඉවසීමයි. යන්න මොකෝ කියන්නේ? දසපාරමිතා දාන පාරමිතාවනේ. ඊගාට සීල පාරමිතාව, නෙක්ඛම්ම, ප්‍රඥා, වීර්ය නේද? ඊගාට අදිෂ්ඨාන පාරමිතාව නේද? මේ වගේ පාරමිතා පැටියෝ 10ක් තියෙනෝනේ. ඔන්න ඔය පාරමිතා 10 අතර එන එකක් තමයි මොකද්ද? කන්ති කියලා කියන්නේ ඉවසීම කියලා කියන්නේ. දැන් බෝධිසත්වයන්ගේ කන්ති පාරමිතාව එහෙම නැත්නම් ඉවසීමේ පාරමිතාව පිළිබිඹුවන ජාතකය මොකද්ද? ශාන්තිවාදී ජාතකයනේ. ඔයගොල්ලෝ අහලා ඇති ශාන්තිවාදී ජාතකයේදී කලාබු කියන රජුරුව ඇවිල්ලා මොකෝ කරන්නේ? මේ කන් දෙක කපනවනේ. නේ? කන් දෙක කපනවා, නහය කපනවනේ. කලාබු රජුරවන්ට පුතේ කේන්ති යනවනේ නේ. තවුසෙක් ඇවිල්ලා තමන්ගේ අන්තපුරේ බිසෝවරුන්ට බණ කියනවනේ. ඊට පස්සේ ගිහිල්ලා උඹ මොනවාදීද කියලා හෙවඩ ශාන්තිවාදී කිව්වනේ. පෙන්නපන් උඹේ ශාන්තිය කියලා මොකෝ කරේ? කන් දෙක කැපුවනේ. නහය කපලා දැම්මනේ. අයිගාවට තව මොනවයි? අත් දෙක කපලා දැම්ම, කකුල් දෙක කපලා දැම්මනේ. දැන් උඹ මොකද කියන්නේ කියලා ඇහුවා. ඒ වෙලාවෙත් කිව්වා මම ශාන්තිවාදීනේ. ඒ වෙලාවේ කේන්ති ගියපු කලාබු රජුරෝ මොකෝ කරන්නේ? කඩුවෙන් පපුවට ඇනලා මරනෝනේ. ඊට පස්සේ කලාබු රජුරෝ පුතේ මේ අර උයනෙන් පිට වෙන්න කලින් නේද? පොළොව පලාගෙන අවීචි මහා නරකාදියට ඇදගෙන ගිහිල්ලා එහෙ ඉපදුනාය කියලා කියනෝනේ. එතකොට මේ අහන්න බෝධිසත්වයෝ සිද්ධාර්ථ බෝධිසත්වයෝ බෝධිසත්ව ආත්මභාවය තුල මේ කියන පාරමිතාව ප්‍රගුණ කරපු කෙනෙක්නේ. ඒ නිසානේ පුතේ බුදු විච්ඡ ආත්මභාවයේ මිනිස්සු විවිධ චෝදනා කරද්දි නේද? දැන් චින්චි මානවිකාව
ඊගාවට තව කවුද? දේවදත්ත හාමුදුරුවෝනේ. ඊගාවට විවිධ පිරිසනේ, බ්‍රාහ්මණ පිරිස, විවිධ ශාස්ත්‍රීය පිරිස නේද? ඊට අමතරව පුතේ ඉන්දියාවේ හිටපු තව අය නේද? තව කවුද? සුන්දරී කියන පරිබ්‍රාජිකාවනේ. මේ කියන අය බුදුහාමුදුරන්ට චෝදනා කරද්දිත් ඉවසීමෙන් ඉන්න පුළුවන් උනේ මොකක් නිසායි? බෝධිසත්ව ආත්මභාවයන් තුල මේ කියන පාරමිතාව පැටියෝ ප්‍රගුණ කිරීමේ ප්‍රතිඵලයක් විදියටනේ. ඔන්න මේ අහන්න දැන් මොකද කිව්වේ? දසපාරමිතාවල වෙන කන්ති පාරමිතාව කියලා කියන්නේ මෙන්න මේක තමයි. ඉවසීම තමයි. පැහැදිලි? ඊගාවට ආයේ කියනවා එම පාරමිතාව ගෞතම බුදුන් වහන්සේ ප්‍රගුණ කරපු ආකාරය ශාන්තිවාදී ජාතකය තුලින් මනවින් පිළිබිඹු වෙනවලු. අන්න මොකෝ කියන්නේ? ගෞතම බෝධිසත්වය බෝධිසත්ව ආත්මභාවය තුල මේ ශාන්ති පාරමිතාව නේද? මේ කන්ති පාරමිතාවනේ. ඉවසීම කියන පාරමිතාව ප්‍රගුණ කරපු විදිය පැහැදිලි වෙන්නේ පුතේ මොන ජාතකයෙන්ද? ඈසෙලුනේ මොන ජාතකයෙන්ද? ශාන්තිවාදී ජාතකය ඇහෙන්නේ නැද්ද ඔයාලට? ඇහෙනව නේද හොඳට? ඇහෙනවද කියන එක කියන්න මට. වෙන මොකවත් කියන්න බෑ. ඇහෙනවද කියලා කියන්න. ඇහෙනවා සහ මාව පේනවද ගැටලුවක් නැද්ද? මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න. හොඳේ. කැඩි කැඩි නම් ඇහෙන්නේ. පේන්නේ නැතුව යනවා නම් මට කියන්න හොඳේ. එහෙම ප්‍රශ්නයක් තියෙනවද පුතේ? ඔව් එහෙම කිසිම ප්‍රශ්නයක් නැත්තම් මම අහන දේවල් වලට උත්තර දෙන්න. හොඳේ. මේ අහන්න. එතකොට මෙන්න මේ කන්ති පාරමිතාව. එහෙම නැත්තම් මේකට කියනවනේ පැටියෝ ඉවසීම කියලා නේද? ඉවසීමේ පාරමිතාවනේ ඉවසීම. එතකොට මෙන්න මේ පාරමිතාව පුරපු ආකාරය පැහැදිලි වෙනවා මොන ජාතකයෙන්ද? ශාන්තිවාදී කියන ජාතකයෙන් අර මම ඉස්සල්ලා කිව්ව ජාතකයෙන් නේද? ඔන්න ඊගාවට ඔයාලගේ පොතේ කියනවා බුද්ධත්වයට පත්වීමෙන් පසු අප ගෞතම බුදුන් වහන්සේ චිංචි මානවිකාවගේ අභූත චෝදනානේ. කාගේ චෝදනාවද පැටියෝ? මට කියන්න කාගේ චෝදනාවද? කවුද බුදුහාමුදුරන්ට චෝදනා කරේ? මේ ටික මම පැහැදිලි කරලා දෙන්නම්. මට සරලව කියන්නකෝ දැනට. කවුද චෝදනා කරපු අය? අංක 1. කවුද චෝදනා කරේ? චිංචි අක්කා. නේ? චිංචි මානවිකාවනේ. චිංචි මානවිකාවගේ චෝදනා. ඊගාට අනිත් කෙනා කවුද? නිගණ්ඨයන්ගේ චෝදනා නේ. නිගණ්ඨය පුතේ බුදුහාමුදුරන්ට චෝදනා කරනෝ නේ. ඒකත් මම කියලා දෙන්නම්. නිගණ්ඨයන්ගේ චෝදනා. හරිද? ඊගාවට මේ මාගන්දියා බේබද්දන් ලවා චෝදනා කරන ලද අවස්ථාව මාගන්දියා 3. මාගන්දියානේ. මාගන්දියා. හරි? මෙන්න මේ විදිහට විවිධ පිරිස කවුද? චිංචි මානවිකාව, ඊගාට පුතා නිගණ්ඨයෝ, ඊගාට මාගන්දියා කියන මෙන්න මේ පිරිස බුදුහාමුදුරන්ට චෝදනා කරන අවස්ථාවලදී බුදුහාමුදුරුවෝ මොකෝ කරේ? බොහොම ඉවසීමෙන් කටයුතු කරා. මේ අහන්නකෝ. දැන් චිංචි මානවිකාව චෝදනා කරපු අවස්ථාව ඕගොල්ලෝ දන්නවනේ නේද? දැන් චිංචි මානවිකාව කියලා කියන්නේ මේ ප්‍රදේශයේ හිටපු කාන්තාවක් නේද? බුදුහාමුදුරන්ගේ කීර්තිරාවය බලාගෙන ඉන්න බැරි විච්ච තැන මොකෝ කරන්නේ? ඇය බඩේ දරමිටියක් බැඳගෙන ඇවිල්ලා මේ ධර්මයේ දේශනා කර ඉන්න බුදුහාමුදුරන්ට කියනවා මොකද්ද කියන්නේ? මේ කුසේ ඉන්න දරුවා ඔබේ කියලා කියනෝනේ. බුදුහාමුදුරන්ට බරපතල චෝදනාවක් එල්ල කරන්නේ. මැසේජ් දැම්මට පුතේ මට බලන්න වෙලාවක් නැහැ. ඒ නිසා මට කියන්න හොඳේ කතා කරලා කියන්න. හරිද? කවුරු හරි මැසේජ් එකක් දාලා තියෙන එක. එතකොට චිංචි මානවිකාව බුදුහාමුදුරන්ට චෝදනා කරද්දී බුදුහාමුදුර අනිත් පැත්තට චිංචි මානවිකාවට චෝදනා කරා. චිංචි මානවිකාවට චෝදනා කරන්න ගියේ නෑනේ. බොහොම ඉවසීමෙන් කටයුතු කරා සිළුනි. පැහැදිලි? ඊගාට නිගණ්ඨයෝ මොකද්ද කරේ? නිගණ්ඨයෝ මේ සුන්දරී කියලා පරිබ්‍රාජිකාවක් නේද? යොදවලා බුදුහාමුදුරන්ට චෝදනා කරනෝනේ. අර පරිබ්‍රාජිකාවක් කියලා කියන්නේ ඉන්දිය සමාජයේ හිටපු වෛශ්‍යාවක් නේද? එතකොට ඇයට කියනවා උදේට රැයට පන්සලට යන්නනේ. උදේට පන්සලෙන් එළියට එන්නනේ. මිනිස්සුන්ට පේන්න. දැන් අද එහෙම වුණොත් මොකෝ වෙන්නේ සිළුනි? නේ? දැන් ඔන්න හැන්දෑවට කාන්තාවක් පන්සල ඇතුළට යනවා. එයා රෑ දවසේ රෑ තිස්සේ පන්සලේ ගත කරලා උදේට පන්සලෙන් එළියට එනවා. මිනිස්සු මොකෝ හිතන්නේ? මිනිස්සු විවිධ කතන්දර කතා කරනෝනේ නේ. ඔන්න ඔය විදිහටම පුතේ ඉන්දියාවේ එදා හිටපු මිනිස්සු මොකෝ කරේ? බුදුහාමුදුරන්ට චෝදනා කරානේ ආහාරي කියලා කිව්වනේ. මේක පුතේ මේක තහවුරු වුණාට පස්සේ සිළුනි මොකෝ කරේ? මාගන්දිය මැරුවා. නිගණ්ඨයෝ ගිහිල්ලා මාගන්දිය මේ කවුද? සුන්දරිය මරලා ජේතවනාරාමේ මල්ලාසනේ පල්ලි හැංගුවානේ. ඊට පස්සේ මිනිස්සු ජේතවනාරාමේ මල්ලාසනේ පල්ලෙන් මොකෝ කරේ? සුන්දරියගේ නේද? ශරීරය හොයාගත්තනේ. මැරිච්ච ශරීරය හොයාගත්තා. ඊට පස්සේ බුදුහාමුදුරන්ට චෝදනා කරන්නේ බුදුහාමුදුරුවෝ පෙරලා නිගණ්ඨයන්ට චෝදනා කරන්න ගියාද සිළුනි? නෑනේ. බුදුහාමුදුරුවෝ එහෙම කරන්න ගියේ නෑ.
ඊගාට මේ චින්චිමානවිකාවගේ කතාවත් ඕගොල්ලෝ දන්නවනේ නේ. චින්චිමාන මේ මාගන්දියා කියන තරුණියගේ කතාව. මාගන්දියා කියලා කියන්නේ පුතේ ඉන්දියාවේ හිටපු ලස්සන කාන්තාවක් නේ. මාගන්දියා දවසක් එනකොට මාගන්දියාගේ තාත්තා මේ බුදුහාමුදුරුව වඩිනකොට මාගන්දියාගේ තාත්තා කල්පනා කරනවා මගේ දුවට ගැළපෙනම කෙනා තමයි මෙයානේ. එහෙමනේ සිල්වි කල්පනා කරේනේ. මාගන්දියාගේ තාත්තා හිතනවා බුදුහාමුදුරුව එනවා දැකලා මගේ දුවට විවාහ කරලා දෙන්න හොඳම කෙනා තමයි ඔය එන්නේ. බුදුහාමුදුරුව කියලා දන්නේ නැහැ. සිල්ුනි බුදුහාමුදුරුව කියලා දන්නේ නැහැ චතු. පැහැදිලි? හරිද චමන්? බුදුහාමුදුරුවයි කියලා දන්නේ නැහැ. තමන්ගේ දුවට විවාහ කරලා දෙන්න හොඳම කෙනාය කියලා කිව්වනේ. විවාහ යෝජනාව ගිහිල්ලා ඉදිරිපත් කරානේ. දැනුත් එහෙමනේ විවාහ වෙන්න ඕන නම් විවාහ යෝජනාව ඉදිරිපත් කරන්න ඕනේ. විවාහ යෝජනාව ඉදිරිපත් කරා බුදුහාමුදුරුවෝ මාගන්දියාගේ මේ ශරීරයට නිඳා කරලා බණිනෝනේ. බුදුහාමුදුරුවෝ කියන ඔය නව දොරටුවකින් අසූචි වැగిරෙන ඔය ශරීරයේ මම අතින් තියා කකුලෙන්වත් ස්පර්ශ කරන්නේ නැහැ කිව්වනේ. මාගන්දියාට පුතේ කේන්ති ගියානේ. එතනින් පස්සේ මොකෝ වුනේ? මාගන්දියා නිතර බුදුහාමුදුරුවන්ට චෝදනා කෙරුවා. බේබද්දු ලබා චෝදනා කෙරුවා නේද? ඔය විදිහට විවිධ ආකාරයෙන් බුදුහාමුදුරන්ට පැටියෝ චෝදනා කරා. මෙන්න මේ අය චින්චි මානවිකාව, ඊගාට නිගණ්ඨයන් නේද? ඊගාට මාගන්දියා තරුණිය මේ හැම කෙනෙක්ම බුදුහාමුදුරන්ට චෝදනා කරද්දි බුදුහාමුදුරෝ කොහොම හිටියේ? කාන්ති. එහෙම නැත්නම් ඉවසීමෙන් නේද? ඒකට බලපෑවේ මොකද්ද? සසර තුල ප්‍රගුණ කරපු ඉවසීමේ පාරමිතාව. කාන්ති පාරමිතාව පැහැදිලි සිරුනි? පැහැදිලිද? එතකොට ඔය වගේ විවිධ අවස්ථාවලදී බුදුහාමුදුරුවෝ බොහොම ඉවසීමෙන් කටයුතු කරපු ආකාරය බුද්ධ චරිතයෙන් අපිට පැහැදිලි වෙනෝනේ. දැන් බුදුහාමුදුරන්ගේ චරිතයට අදාළව ඉවසීමෙන් කටයුතු කරපු අවස්ථා ඔන්න ඔතන තියෙනවා. මොනවාද? චින්චි මානවිකාවගේ චෝදනා, නිගණ්ඨයන්ගේ චෝදනා, මාගන්දියා බේබද්දන් ලවා චෝදනා කරවීම. මේ හැම දෙයකදීම බුදුහාමුදුරුවෝ බොහොම ඉවසීමෙන් කටයුතු කරානේ. ඒ විතරක් නෙවෙයි බෝධිසත්ව ආත්මභාවය තුල මොකද්ද මේ සිරුනි කරේ? බෝධිසත්ව ආත්මභාවය තුල මොකද්ද ජාතකයේ? ශාන්තිවාදී ජාතකයේනේ. අශාන්තිවාදී ජාතකයේදී බොහොම ඉවසීමෙන් බුදුහාමුදුරුවෝ කටයුතු කරලා තියෙනවා. එතකොට බුදුහාමුදුරන්ගේ ඉවසීම සම්බන්ධව ඒකේ ගැටලුවක් තියෙනවද? බෝධිසත්වයන්ගේ ඉවසීම සම්බන්ධව ගැටලුවක් තියෙනවද චමත්? තියෙනවා නම් කතා කරලා අහන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හොඳේ. එයාලගේ ඒව සම්බන්ධව ගැටලුවක් තියෙනවද? බුදුහාමුදුරන්ගේ සහ බෝධිසත්වයන් වහන්සේගේ ඉවසීම. නේ බෝධිසත්වයෝ ශාන්තිවාදී ජාතකයේ තුලදී බොහොම ඉවසීමෙන් සිරුනි කටයුතු කරලා තියෙනවා. ඒකේ ගැටලුවක් නැහැනේ. ඊගාවට බුදුහාමුදුරුවෝ බුදු විච්ඡාත්මභාවයේදී බොහොම ඉවසීමෙන් කටයුතු කරලා තියෙනවා. චින්චි මානවිකාව චෝදනා කරද්දී, නිගණ්ඨයෝ චෝදනා කරද්දී, මාගන්දියා නේද බේබද්දන් ලවා බුදුහාමුදුරන්ට චෝදනා කරවද්දී බුදුහාමුදුරුවෝ බොහොම ඉවසීමෙන් පැටියෝ කටයුතු කරලා තියෙනවා. ඒකේ ගැටලුවක් තියෙනවද? ඉක්මනට කියන්න. නෑනේ හරි. ඊගාවට මේ ඔයාලගේ පොතේ සාකච්ඡා කරන්නේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයන්ගේ ඉවසීම. කාගේ ඉවසීමේ? බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයන්ගේ කියලා කියන්නේ. ශ්‍රාවක කියන්නේ කවුද? බුදුහාමුදුරන්ගේ ශාසනය තුල පැවිදි භාවයට පත් වෙලා හිටපු අයගේ ඉවසීමනේ. මේකෙදි පොතේ හොඳම උදාහරණ දෙක තමයි කවුද? රහතන් වහන්සේලා දෙනමක් ඉන්නවා. කවුද ඒ දෙනම? පුන්නහාමුදුරුව. පළවෙනි එක්කෙනා කවුද? පුන්නහාමුදුරන්ගේ ඉවසීම. දෙවෙනි එක්කෙනා කවුද? සැරියුත් හාමුදුරුවන්ගේ ඉවසීම. සැරියුත් නේද? මෙන්න මේ දෙනම වහන්සේගේ ඉවසීම සම්බන්ධව තමයි ඊගාවට කතා කරන්නේ සිරුනි. හරි? දැන් මේ පුන්නහාමුදුරන්ගේ ඉවසීම සම්බන්ධව කතා කරනකොට ඒකේ ගැටලුවක් නැහැ. පුන්නහාමුදුරුව සිරුනි මේ වඩිනෝ පැටියෝ කොහෙටද? සුණාපරන්තයටනේ. බුදුහාමුදුරුව කියනවනේ සුණාපරන්තේ ඉන්න මිනිස්සු හරීම දරුණුයි. එහෙමනේ සිරුනි කියන්නේ. සුණාපරන්තේ ඉන්න මිනිස්සු හරීම දරුණුයි නේද? හරිද? බුදුහාමුදුරුවෝ අහනවා සුණාපරන්තයට පුන්න යන්න කැමතිද නේ? ඒ වෙලාවේදී පුන්නහාමුදුරුවෝ කියනවා ඔව් මම සුණාපරන්තයට යන්න කැමතියි. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා දුන්න සුණාපරන්තේ ඉන්න මිනිස්සු ගැනනේ. එයාලා හරිම දරුණු මිනිස්සු පිරිසක් නේද? පොඩ්ඩේ එහා මෙහා යන්න බෑනේ. දැන් ලංකාවේ මාතර වගේ නේද? පොඩ්ඩේ එහා මෙහා යන්න බෑ ගහනවා නේ. ඊට පස්සේ පුන්නහාමුදුරුවන්ගෙන් අහනවා යන්න කැමතිද? ඔව් මම යන්න කැමතියි නේ. පුන්නහාමුදුරුවෝ කියනවා. හදිස්සියවත් ඒගොල්ලෝ යාට චෝදනා කරෝති, බැන්නෝති. පුන්නහාමුදුරුවෝ කියනවා අනේ යාලා මට ගැහුවේ නෑනේ කියලා මම හිත හදා ගන්නවා නේ. අපි වගේ නම් මොකෝ කියන්නේ සිරුනි? බැන්නෝ බණිනවා නැද්ද? එහෙමනේ. බලන්න පුන්නහාමුදුරන්ගේ ඉවසීම සිරුනි. පුන්නහාමුදුරුවෝ මොකෝ කියේ? ඒගොල්ලෝ මට ගැහුවේ නෑනේ කියලා මං ඉවසනවා කිව්වනේ. ඒගොල්ලෝ ගැහුවොත් අනේ මේ මට කැටි පොළු උස්සගෙන ආවේ නෑනේ කියලා මං හිතනවායි කිව්වනේ. බැන්නොත් මොකෝ කරන්නේ? කැටි පොළු උස්සගෙන ආවේ නෑනේ කියලා හිතන. එහෙම ඇවිල්ලා ගැහුවොත් නේද? අනේ මම මැරුවේ නෑනේ කියලා හිත හදා ගන්නවානේ. බලන්නකෝ මේ පුන්නහාමුදුරන්ගේ ඉවසීමනේ. අවසානයේදී බුදුහාමුදුරුවෝ තීරණය කරනවා
සුණාපරන්තයට යන්න හොඳම කෙනා කවුද? පුන්න. නේ? ඇයි ඒගොල්ලෝ ගැහුවත් මේ ගහන්න යන්නේ නැහැ, බැන්නත් බනින්න යන්නේ නැහැ, මැරුවත් මරන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ එක ගැටෙන්න යන්නේ නැහැ. බොහොම ඉවසීමෙන් කටයුතු කරන කෙනෙක් තමයි මේ පුන්නහාමුදුරුවෝ කියලා කියන්නේ. ඒ නිසා සුණාපරන්තයට යන්න හොඳම කෙනා තමයි පුන්නහාමුදුරුවෝ. ඒ නිසා සුණාපරන්තයට යවනවා කවුද පැටියෝ? පුන්නහාමුදුරුවන්ව. ඒක ගැටලුවක් තියනවද? පුන්නහාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව ගැටලුවක් තියෙනවාද? ඒ සම්බන්ධව. ඕගොල්ලන්ට ගැටලුවක් ඇති වෙන්න විදියක් නැහැ නේ නැද්ද සිරුනි? පුන්නහාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව අපිට මොන ගැටලුවද නේ? ඒක ප්‍රශ්නයක් තියෙනවද? ඈ? අහපද? ඒක කතා කරනවාලා කොහොමද? ඔයාලට ඇහෙන්නේ නැද්ද මම කතා කරනවා? එහෙම නැත්නම් ඇහිල් පාඩු ඉන්නවද? ඈ පුතා? සෙතුනි කතා කරන්නකෝ අනේ කම්මැලි කමනේ ඕගොල්ලෝගේ. චමත් පුදුම කම්මැලියෝ ටිකක් නේ මේ සෙට් කරලා දිනේ මට. ඈ? ගැටලුවක් තියෙනවද? ඔව් ගැටලුවක් නැහැ නේ. හරි. බෝඩ් එකේ අකුරු සමහර වෙලාවට අපැහැදිලි වගේ තියෙයි. ඒක ගණන් ගන්න එපා හොඳේ. හරි. ඊගාවට මේ අහන්න මේ මම අර වයිට් මේ ස්මාර්ට් බෝඩ් එක ප්‍රතික්ෂේප කරා. ඒගොල්ලෝ ගේන්නෙත් නැහැ මාස දෙකමාරක් විතර ඇති. මං කිව්වා මට සල්ලි එවපල්ලා. මට ස්මාර්ට් බෝඩ් එක එපයි කියලා. ඈ චමත් නේද? පුදුම වැඩන්නේ නැත්තම් ආයෙ කැඩුනත් ආයෙ ওই ප්‍රශ්නේ මෙනවනේ. ඒ නිසා මේ එහෙම කරන්න කියලා හිතාගත්තේ. ඒගාවට මේ සරියුත් හාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව කතා කරන්නේ. පුන්න හාමුදුරුවන්ගේ ඉවසීම ගැන ඉවරයි නේද? මෙන්න මේක ඉවරයි. හොඳේ. ඊගාට පැටියෝ කතා කරන්නේ සරියුත් හාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව. හොඳේ. මේ අහන්න මේ සරියුත් හාමුදුරුවෝ බුදුහාමුදුරන්ගේ ශාසනය ඇතුලේ මේ බොහොම හික්මීමෙන් කටයුතු කරන නේද? ඊට අමතරව මහා පුණ්‍යවන්තම රහතන් වහන්සේය කියන මේ කාරණාව පැටියෝ ඉන්දියාව තුල හරි ප්‍රසිද්ධයිනේ. ඔයගොල්ලෝ අහලා තියෙනවනේ අර එක වෙලාවක මේ බමුණෙක් ඉන්නවා. ඒ බමුණට හිතෙනවා මේ සරියුත් හාමුදුරන්ගේ ඉවසීම බලන්න. සරියුත් හාමුදුරුවෝ ඉවසනවා කියලා ප්‍රසිද්ධයිනේ. සරියුත් හාමුදුරුවෝ ඇත්තටම ඉවසනවද කියලා බලන්න හිතුණා. ඒ බලන්න හිතිච්ච බමුණ මොකෝ කරන්නේ? සරියුත් හාමුදුරුවෝ පුතේ පිණ්ඩපාතේ වැඩලා එනකොට සරියුත් හාමුදුරුවන්ගේ කොන්දට පයින් එකක් ගහනවා. අපි වගේ නම් මොකෝ කරන්නේ සිරුනේ? අනිත් පැත්ත හැරිලා මොකාද ගැහුවේ කියලා බලලා ඒකට ගහනවනේ නේද? හැබැයි සරියුත් හාමුදුරුවෝ එහෙම කරේ නැහැ. සරියුත් හාමුදුරුවෝ ගාන ඇහෙනවද වරට? ඈ පුතා? සිරුනේ? ඇහෙනවනේ? ඔව්. සරියුත් හාමුදුරුවෝ ගානකටවත් ගත්තේ නැහැ. සරියුත් හාමුදුරුවෝ ඔහේ පිණ්ඩපාතේ වඩිනවනේ. සරියුත් හාමුදුරුවන්ගේ කොන්දට පයින් ගහලා ඔහේ වඩිනවනේ. ඊට පස්සේ මොකෝ කරේ? ඊට පස්සේ මේ මිනිස්සයාට මේක දරා ගන්න බැරුව මේ මිනිස්සයා ගිහිල්ලා සරියුත් හාමුදුරන්ට වැඳලා මොකෝ කරන්නේ? සරියුත් හාමුදුරන්ගේ සමාව ගන්නවනේ. බලන්න සරියුත් හාමුදුරන්ගේ ඉවසීමනේ. ආයෙ පැටියෝ කතාවක් තියෙනවා මේ එක යක්ෂයෙක් මෙහෙම උඩින් යනකොට සරියුත් හාමුදුරුවෝ භාවනා කරනවා. සිරුනේ මේක බෞද්ධ සාහිත්‍යය තුල තියෙන කතාවක්. හරිද? යක්ෂයෙක් යනකොට මොකෝ වෙන්නේ සිරුනේ? සරියුත් හාමුදුරුවෝ භාවනා කරනවා. සරියුත් හාමුදුරන්ගේ තට්ටේ හරියදී මේ ඔළුව හරි දිලිසෙනවා. හරි ලස්සනයිනේ සරියුත් හාමුදුරුවෝ නේද සිරුනේ? හරි ලස්සනයි සරියුත් හාමුදුරුවෝනේ. ඒක දැකලා මේ ටොක්කක් අනින්න හිතෙනවා යක්ෂයාට. ඔන්න යක්කුන්ට හිතෙන පව්කාර අදහස් නෙනේ. මොකෝ කරන්නේ? ගිහිල්ලා ඉවරට ටොක්කක් අනිනෝනේ. සරියුත් හාමුදුරුවෝ ගණන් ගත්තද? ගණන් ගත්තේ නෑනේ. බලන්න එතකොට සරියුත් හාමුදුරුවන්ගේ ඉවසීම නේද? ඉවසීම කොච්චරද කියලා සරියුත් හාමුදුරුවන්ගේ පැහැදිලි. එතකොට මේ පාඩමේදී පැටියෝ කතා කරේ කන්ති පාරමිතාව සම්බන්ධව. එහෙම නැත්නම් ඉවසීම සම්බන්ධව නේද? මේකෙදි කතා කරා බෝධිසත්වයන්ගේ ඉවසීමනේ. ඒක එහෙම නැත්නම් බුදුහාමුදුරුවෝ බෝධිසත්ව ආත්මභාවයේදී ඉවසීම. හරි බෝධිසත්වයන්ගේ ඉවසීම. ඊගාවට බුදු වුණාට පස්සේ බුදුහාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව කතා කරා නේද? ඒක ගැටලුවක් තියෙනවද? බුදුහාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව කතා කරා. හොඳේ බුදුහාමුදුරුවන්ගේ. හොඳේ බුදුන් වහන්සේගේ. හරි ඊගාට කතා කරා උන්වහන්සේගේ ශ්‍රාවකයෝ දෙන්නෙක්ගේ ඉවසීම. කවුද පුතේ ශ්‍රාවකයෝ දෙන්න මට කියන්න ඉක්මනින්? පුන්නහාමුදුරුව අනිත් කෙනා කවුද? පුන්නහාමුදුරුව ඊගාට සරියුත් හාමුදුරුව. මේ කියන දෙන්නගේ ඉවසීම නේද? මේ කියන සරියුත් හාමුදුරුවන්ගේ සහ පුන්නහාමුදුරුවන්ගේ ඉවසීම සම්බන්ධව කතා කරා. හරි ඒකේ ගැටලුවක් නැහැ නේද ටිකේ? හරි ඊගාවට ඔයාලගේ පාඩමේදී කියනවා මොකද්ද කියන්නේ? මහා මංගල සූත්‍රයේදී ඉවසීම මංගල කරුණක් කියලා කියනවා. කන්තිච සෝවචස්සත එහෙමනේ තියෙන්නේ නේද? කන්ති කියලා කියන්නේ සිරුනේ මොකද්ද?
මේ මොකද්ද? මංගල කාරණාවක් නේ. බුදුහාමුදුරුවෝ මහා මංගල සූත්‍රයේ දේශනා කරන්නේ මංගල කාරණා 38ක් ඇතුළත් කරලානේ. එතකොට මේ මංගල සූත්‍රයේ සඳහන් වන එක මංගල කාරණාවක් තමයි මොකද්ද? මෙන්න මේක. කන්ති. එහෙම නැත්නම් සිනුනි ඉවසීම කියලා කියන්නේ මංගල සූත්‍රය ඇතුලේ බුදුහාමුදුරුවෝ දක්වන මංගල කාරණාවක් කියලා කියනෝනේ. ඊගාවට මේ ඉවසීම හරහා ලැබෙන ආනිසංස කීයක් තියෙනවද? ඉවසීම හරහා ලැබෙන ආනිසංස පැටියෝ 5යි. ඔයාලගේ පොතේ කියනවා ඉවසීම හරහා කෙනෙක්ට ලැබෙන ආනිසංස කීයද? 5යි. පළවෙනි එක තමයි දෙවියන්ට මිනිසුන්ට අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙනවා. දෙවියන්ට, මනුෂ්‍යයන්ට, ඊගාට අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙනවා. පැහැදිලි? ඊගාවට මිතුරන් බහුල පුද්ගලයෙක් වෙනවා. ඉවසන එකාට සතුරු නෑනේ. මිතුරන් බහුල පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඊගාවට සාමකාමී ජීවිතයක් ගත කරන්නෙක් බවට පත් වෙන්න පුළුවන් නේ. ගහගන්න යන්නේ නැහැ සාමකාමීනේ. සාමකාමී ජීවිතයක් ගත කරන පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඊගාවට වැදගත්ම කාරණාව තමයි පුතේ සිහි මුලාවකින් තොරව මැරෙන්න පුළුවන් නේ. ඒ කියන්නේ සිහිය විකල් නොවි මැරෙන්න පුළුවන් නේ. දැන් ගොඩක් වෙලාවට මරණාසන්න මොහොතේ පුතේ සිහිය විකල් වෙනවා. ඒක සාමාන්‍යයි. ඉවසනවා නම් කෙනෙක් ඉවසීමෙන් කටයුතු කරනවා නම් මරණාසන්න මොහොතේදී සිහි මුලාවකින් තොරව මැරෙන්න පුළුවන්. වැදගත්ම කාරණාව තමයි මරණින් පස්සේ කොහෙද උපදින්නේ? සුගතියේ උපදින්න හේතුවක් වෙනවා මොකද්ද? ඉවසීම කියලා කියන්නේ. පැහැදිලි?